හරි පුතේ. එහෙනම් අපි ගිය සතියේ ඉගෙන ගත්ත ටික ආවෝ ටිකක් මතක් කරගමු. අද මේ මූලික දේවල් පොඩි පන්ති වල ඉගෙන ගත්ත දේවල් තමයි ආයෙ කතා කරේ. එතකොට අපි ඉගෙන ගත්ත මෙන්න මේ කියන විශේෂ කරුණු. නිශ්චිතවම හඳුනාගත හැකි දෑවලින්නුත් එකතුවක් තමයි කුලකයක්. හරියට අපේ පන්තියේ පිරිමි ළමුන් සමූහය කියන්නේ කුලකයක්. ඒ වගේ නිශ්චිතවම හඳුනාගත හැකි දෑවලින්නුත් එකතුවක් කුලකයක්. අපේ පන්තියේ පින්වත් ළමයි සමූහය කිව්වොත් නිශ්චිතව හඳුනා ගන්න බෑ. අවිවාදායෙන් පිළිගන්නේ නැහැ මේ කට්ටිය පින්වත් අය මේ අය නැති අය කියලා. විවාදාත්මකයි නම් ඒ වගේ එකක් කුලකයක් වෙන්නේ නැහැ. ඊළඟට කුලකයකට අයත් දෑ අපි කිව්වා අවයව කියලා. එහිදී සංකේත දෙකක් ඉගෙන ගත්තා. අවයවයක් වේ කියන සංකේතය, අවයවයක් නොවේ කියන සංකේතය. ඊළඟට අපි ඉගෙන ගත්තේ කුලක නිරූපණය කරන ආකාර 4. අපි ගත්තොත් ඍණ දෙකත් ධන දෙකත් අතර නිකිල කියලා. නිකිල කුලකය. මේ කුලකය නිරූපණය කරන ආකාර 4න් පළවෙනි එක තමයි පොදු ලක්ෂණය සංග්‍රහ වරහණක් තුල ලිවීම. පොදු ලක්ෂණය තමයි ඍණ දෙකත් ධන දෙකත් අතර වීම නිකිල වීම. ඒ නිසා පොදු ලක්ෂණය සංග්‍රහ වරහණක ලිවීම. ඊළඟ දෙවෙනි ක්‍රමය එකිනෙකට වෙනස් අවයව අපි කියන ප්‍රභින්න අවයව සංග්‍රහ වරහණක ලයිස්තුගත කිරීම. ඊළඟට තුන්වෙනි එක මෙන්න මේක ජනන ස්වරූපේ ඉතා වැදගත් එකක්. x විශේෂයක් x අවයවයක් වේ නිකිල හා නිකිල මෙතන ගන්න පුළුවන් ඍණ දෙකට කුඩා ඒවයි ඍණ දෙකට විශාල ඒවයි ධන දෙකට කුඩා ඒවයි. ඒ නිසා x විශේෂයක් x අවයවයක් වේ නිකිල හා මෙන්න මේ අගේ පරාසය ලියනවා කොයි කොටස නිකිලද ගන්න. ඊළඟ වෙන් රූප භාවිතයෙන් කුලක නිරූපණය කරන එක ඍණ දෙකක් ධන දෙකක් අතර නම් ධන 1 බිඳුව ඍණ 1 විතරයි ආйти. වෙන් රූප භාවිතයෙන් කුලක නිරූපණය ආපහු එකක් කරලා පෙන්වන්නේ ටිකක් වැදගත් පාඩමක් කියලා. ඊළඟට අපි ඉගෙන ගත්තා කුලකයක අවයව සංඛ්‍යාව ලියා දක්වන ආකාරය. අපි ගත්තොත් කුලකය A කියලා. ඒ කුලකයේ අවයව A B C නම් A හි අවයව ගන්න 3යි කියන එක කුලක අංකණය ලියන්නේ NA සමානයි 3යි. අවයව සංඛ්‍යාව ලියා දක්වන විදිය. ඊළඟට අපි කතා කරේ අවයව සංඛ්‍යාව සම්බන්ධ කුලක ගණන් කරන්න පුළුවන් අවයව ගාණක් තියෙනවා නම් නිශ්චිත අවයව ගාණක් තියෙනවා නම් ඒ වගේ කුලක වලට කියවා පරිමිත කුලක කියලා. පරිමිත කුලක අවයව අසීමිත ගාණක් තියෙනවා නම් දෙකේ ගුණාකාර වගේ ඒ වගේ ඒවට කියවා අපරිමිත කුලක කියලා. ඊළාට අවයව ඇත්තෙම නැත්තම් මේ වගේ කුලක වලට කිව්වා අபிශූන්‍ය කුලක කියලා. අபிශූන්‍ය කුලක කුලකයක් අபிශූන්‍යයි කියලා දක්වන සංකේතය ඉගෙන ගත්තා. මෙන්න මේ සිම්බල් එක හරි සංග්‍රහ වරහණක් දාලා හිස් තියෙන එක හරි. ඊළාට අවයව සංඛ්‍යා සමාන කුලක යුගල් වලට අපි කිව්වා තුල්‍ය කුලක කියලා. තුල්‍ය කුලක. ඊළඟට උදාහරණයක් ගත්තොත් එහෙම තුල්‍ය කුලක වලට මෙන්න මේ කුලකයේ අවයව 2යි මේ කුලකයේ අවයව 2යි. මේ වගේ කුලක වලට තුල්‍ය කුලක කියලා කිව්වා. ඊළඟට අපි ඉගෙන ගත්තේ අපි ඉගෙන ගත්තා මේ විදිහට A කියලා කුලකයක් ගන්නම් එයාගේ අවයව A B C D. B කියලා කුලකයක් ගන්නම් එයාගේ අවයව B C. එතකොට මේ BC කියන අවයවය දැන් BC කියන්නේ B ගේ අවයව B ගේ අවයව සියල්ල A ගෙත් අවයව. එහෙම වෙනකොට අපි කියනවා B උපකුලකයක් වේ කියලා. කුලක අංකණය ලියන ක්‍රමය B උපකුලකයක් වේ කියන සංකේතය A. ඒතර වෙන් රූපයකට දක්වනවා නම් මේ A කුලකය නම් මේ B කුලකය නම් B උපකුලකය නම් A කුලකය ඇතුලේ
එයාගේ අවයව BC ඒට පමණක් අයිති අවයවය AD. මෙන්න මේ ක්‍රමයක වෙන් රූපයකින් උපකුලක අවස්ථාව නිරූපණය කරන්න පුළුවන් කියලා. ඊළඟට අපි කතා කරා මෙන්න මේ වගේ අන්‍යෝන්‍ය වශයෙන් උපකුලක පොට් යන වචනේ අකුරු කුලකයයි ටොප් යන වචනේ අකුරු කුලකයයි. බලන්න මෙයා A නම් මෙයා B නම් මෙයාගේ සියල්ල මෙයාගෙත් තියෙනවා මෙයාගේ සියල්ල මෙයාගෙත් තියෙනවා අවයව අතින් මේ කුලක දෙක සමානයි. ඒ වගේ කුලක වලට අපි කියවේ සම කුලක කියලා. A සමානයි B වෙනවා. වෙන් රූපය POT කියලා දැම්මා මේ A කුලකය මේ B කුලකය දෙකක් අදින්නේ නැහැ. සම කුලක. ඊළඟට ඉගෙන ගත්තේ යම් සමීක්ෂණයකට භාජනය කරන ලද සියලු අවයව කුලකය සර්වත්‍ර කුලකය කියලා ඉගෙන ගත්තා. සර්වත්‍ර කුලකයට දාන සිම්බල් එක මේක ඉගෙන ගත්තා. වෙන් රූපයට ගන්න ඍජුකෝණාංශයක් කියලා ඉගෙන ගත්තා. මේක 9 ශ්‍රේණිය තමයි සර්වත්‍ර කුලකය ඉගෙන ගන්න. අවසාන වශයෙන් කතා කරමින් සිටියේ කුලක ඡේදනය. කුලක ඡේදනය මේ A කුලකය නම් A B C D ඒකේ අවයව මේ B කුලකය නම් එයාගේ අවයව C D E F නම් අපිට පේනවා C කියන අවයවය දෙකටම අයිති D කියන අවයවය දෙකටම අයිති C D කියන අවයව දෙකෙන් හැදෙන කුලකයට අපි කියනවා A ඡේදනය B කුලකය. ඡේදනය කියන්නේ ළමයි පොදු අවයව වලින් හැදෙන කුලකය කියලා අපි ඉගෙන ගත්ත පොදු. A ඡේදනය B. A ඡේදනය B කියන එක අපි සංකේත වලින් දැක්වේ මේ විදිහට A ඡේදනය ටිකක් තොප්පිය වගේ B. ඒකේ අවයව එන්නේ මොනවද? CD කියලා කිව්වා. ඊළඟට වෙන් රූපයක මේ තොරතුරු දක්වනවා නම් මේ A කුලකේ නම් මේ B කුලකේ නම් ඒකයි Bටයි පොදු අවයව මේ CD ඒට පමණක් අයිති අවයව AB B ගේ අවයව වලින් දැනටම CD කියලා ඉගෙන නිසා Bට පමණක් අයිති අවයව EF. මෙන්න මේ ක්‍රමයට මෙතෙන් වෙනකම් විතර අපි පාඩම කතා කරලා තියෙනවා. උදාහරණ උදාහරණ දෙක විදිහට ඒ කරපු වගේ මේකකින් පටන් ගන්නවා. උදාහරණ දෙක ලියන්නේ A කුලකය අවයව 1 2 3 4 B කුලකය අවයව එන්නේ 3 4 5 6 සර්වත්‍ර කුලකය 1 2 3 4 5 6 7 8 9 නම් පිටිදසුණක් විදිහට කතා කරමු. ඔයාලා ලියන්න A ඡේදන B කුලකයේ අවයව මොනවද කියලා. දෙවෙනි කොටස විදිහට මේ තොරතුරු වෙන් රූපයක දක්වන්න. සටහන් ඕනේ නැහැ. මේ තොරතුරු වෙන් රූපයක දක්වන්න. හොඳයි පටන් ගන්න බලන්න. හරිද ළමයි ඉවරද මේ ළඟ වත්තක ගහක් කපන ඒකේ ශබ්ද තමයි එන්නේ ඒක පොඩ්ඩක් නවත්ත ගන්න පුළුවන් ද බලන්න ඉතින් තව පොඩි වෙලාවක්ලු තියෙන්නේ ආයෙත් ශබ්ද එක්කම අපි කරමු හොඳයි A ඡේදන B කියන්නේ Aටයි Bටයි පොදු අවයව අඳුර ගන්න නැති දෙකේම 3 තියෙනවා දෙකේම 4 තියෙනවා ඒ අනුව 3 4 අවයව වලින් හැදෙන කුලකයයි A ඡේදන B ගේ අවයව වෙන් රූපය A කුලකය B කුලකය දැන් ප්‍රදේශ හතර අඳුර ගන්න Aටයි Bටයි පොදු Aට පමණක් Bට පමණක් Aට හෝ Bට අයිති නැති පොදු ප්‍රදේශයේ 3 4 ලිව්වා අය මේ කොටු ඇතුලේ කොහෙවත් මේ අවයව ලියවෙන්න බෑ Aට පමණක් අයිති අවයව තියෙන 1 2 Bට පමණක් අයිති අවයව තියෙන 5 6 Aට හෝ Bට අයිති නැති Bට පමණක් අයිති අවයව 5 6 Aට හෝ Bට අයිති නැති අවයව තියෙනවා 7 8 මෙන්න මේ විදිහට වෙන් රූපේ සම්පූර්ණ කරලා ඇති බලමු පොඩ්ඩක් වෙනස් වෙන රූප තියෙනවා ඒවට යමු
ඊළඟ තුන්වෙනි එක ලියා ගන්න. තුන්වෙනි එක සර්වත්‍ර කුලකයේ දෙන්නම් A B C D E F G කියලා. A කුලකයේ දෙන්නම් A B C D E කියලා. B කුලකයේ දෙන්නම් B C D කියලා. දැන් බලන්න පොඩි වෙනසක් තියෙනවා අරට වඩා. පළවෙනි කොටසට උත්තරේ ගන්න A ඡේදන B ගේ අවයව ලියන්න ඉක්මනට. දෙවෙනි කොටස වෙන් රූපයත් සම්පූර්ණ කරන්න. හොඳයි. A ඡේදන B ගේ අවයව අඳුර ගන්නකොටම මේ දෙකේම B තියෙනවා, දෙකේම C තියෙනවා, දෙකේම D තියෙනවා. එතකොට පේනවා B ගේ සියල්ලම Aටයි Bටයි පොදු වුණා. එහෙනම් B ගේ සියල්ල A ගේ තියෙනවා කියන්නේ B A ගේ උපකුලකයක් කියන සම්බන්ධතාවය මෙතන අඳුර ගන්න. ඒ අනුව A ඡේදන B ගේ අවයව B C D. එහෙනම් වෙන් රූපේ බලන්න නිවැරදිව යන්නම් අර සම්බන්ධතාවය අඳුර ගන්න ඕනේ. A ගේ උපකුලකයක් B. ඒ ඇතුලේ B අඳින්න ඕනේ. ඒ අනුව B C D දෙකටම පොදු අවයව. ඒට පමණක් අයිති අවයව AE තියෙනවා. ඒට හෝ Bට අයිති නැති අවයව FG තියෙනවා. එහෙනම් උපකුලකයක් ඇඳලා නැත්නම් ඔන්න වෙන් රූපේ වැරද්දක් තියෙනවා. හොඳයි නිවැරදි කරන් බලන්න. හරිද? හරි. එහෙනම් බලමු. ඊළඟ තව ගැටලුවකට ගිහිල්ලා සර්වත්‍ර කුලකයට මේ තව එක අවයවයක් එකතු කරනවා. A කුලකය A B C D මගේ එකම ලියා ගන්න. කාලය ඉතුරු කර ගන්න පුළුවන්. C D E F B කුලකය C කුලකය කියලා තව කුලකයක් දෙනවා. A කුලකය A B C D B කුලකයේ අවයව පොඩි වෙනසක් කරනවා. B C E F කියලා. C කුලකයට දෙනවා C D E G කියලා. බලන්න ආයෙත් A කුලකයේ අවයව A B C D B කුලකයේ B C E F C කුලකයේ අවයව C D E G. දැන් එහෙමනම් මෙන්න මේ ටික හොයන්න බලන්න. පළවෙනි කොටස A ඡේදන B හොයන්න. දෙවෙනි කොටස A ඡේදන C හොයන්න. තුන්වෙනි කොටස B ඡේදන C හොයන්න. හතරවෙනි කොටස අලුත් එකක්. උඩ ටිකම 10 ශ්‍රේණි ඉගෙන ගත්තා. අලුත් එකක් එනවා දැන්. A ඡේදන B ඡේදන C. A ටයි B ටයි C ටයි තුනටම පොදු එතකොට. හොඳයි. මේ කුලක ටිකේ අවයව ලියලා බලමු අපි පස්වෙනි කොටස විදිහට වෙන් රූපයක් අඳින්න පැන්සලෙන් උත්සාහ කරන්නකෝ. හොඳයි සම්පූර්ණ කරන්න ඇති.
බලන්න A ඡේදන B Aටයි Bටයි පොදු අවයව ලියන්න නැති BC ඒක කාටත් පුළුවන් A ඡේදන C Aටයි Cටයි පොදු අවයව පේනවා දෙකේම C තියෙනවා දෙකේම D තියෙනවා එහෙනම් CD ඊළාට A ඡේදන C B ඡේදන C B ගේ C ගේ දෙකේම C තියෙනවා දෙකේම E තියෙනවා CE එකට බලන්න A ඡේදන B ඡේදන C කියන්නේ තුනටම පොදු මේ කුලක තුනටම පොදු අවයව තියෙන්නේ C අකුර විතරයි මේ තුනටම පොදු අවයවයක් හඳුනා ගන්න පුළුවන් C. දැන් කුලක තුනක් තියෙනවා තුනටම පොදු අවයවයක් තියෙනවා නම් වෙන් රූපය විය යුත්තේ සංයුක්ත රූප තුන වෘත්ත තුන එකිනෙක ඡේදනය විය යුතුයි මේ විදිහට. එතකොට මේ කුලක මෙතනින් දාන්නම් ඊට නිසා ABC කුලක මේ දැන් පොතේ අවයව ලියද්දි තමයි නිවැරදිව තේරුම් අරගෙන ලියන්න ඕනේ. මේ බලන්න. මෙතනින් පටන් ගන්න. ABC කුලක තුනටම පොදු අවයවය C. දැන් මේ වෙන් රූපේ මේ A කුලකයටයි B කුලකයටයි C කුලකයටයි තුනටම පොදු ප්‍රදේශයක් තියෙනවා. මෙන්න මේ ප්‍රදේශය. ඒක තුනටම පොදුයි. එහෙනම් ඒ ප්‍රදේශය තමයි C තියෙන්නේ. දැන් මේ විදිහට අයිතිය අණුව Aටද අයිති Bටද අයිති මේ ප්‍රදේශයේ කියලා අයිතිය අණුව බලන්න හොයා ගන්න පුළුවන් කොටස් කීපයක් තියෙනවා. එකක් තමයි මේ මැද කොටස කුලක තුනටම පොදුයි. ඊළඟට මේක මේ කොටස ගත්තොත් A කුලකයට පමණයි අයිති. මේක Bට පමණයි අයිති. Cට පමණයි අයිති. මේක ඇල්ලගෙන ඇහුවොත් මේක මේ ටික සීත් අතාරිමු අපි මේ ටික ගැන ඇහුවොත් මේ පාට කරන ටික කොහොමද අපි හරියටම කියන්නේ මේ කොටස Aට අයිතිද අයිති Bට අයිතිද අයිති Cට අයිතිද නැහැ එහෙනම් මේක අයිති Aටයි Bටයි විතරයි ඒක අපි කියන්නේ Aට හා Bට පමණක් අයිති ප්‍රදේශය ඒ විදිහට වඳුර ගන්න පුළුවන් මේ කොටස Aටයි Cටයි පමණක් අයිති ප්‍රදේශය මේ කොටස Bටයි Cටයි පමණක් අයිති ප්‍රදේශය. පිටපැත්ත Aට හෝ Bට හෝ Cට අයිති නැති. එහෙනම් මෙන්න මේ විදිහට අඳුර ගන්න. ඒත් එක්ක පුතේ මේ වගේ මුලක තුනක් තියෙනවා මේ වගේ එකිනෙක ඡේදනය වෙලා අර විදිහට මම ABC කියලා දැම්මොත් හරි. A ඡේදන B කුලකයේ අවයව තුනක් ප්‍රදේශය වෙන්නේ A ඡේදන B කුලකය කියන්නේ Aටයි Bටයි පොදු. මෙන්න මේ ප්‍රදේශයමයි. ඒකේ වෙනසක් නැහැ. Aටයි Bටයි පොදු එකකින් සමහර ඒවා Cටත් පොදු වෙලා තුනටම පොදු වෙනවා. සමහර ඒවා Cටයි නැතුව Aටයි Bටයි පමණක් වෙනවා. පැහැදිලිද? right. එහෙනම් මෙන්න මේ කුලකයේ BC කියන එක ගත්තාම A ඡේදන B. ඒ කියන්නේ මේ ප්‍රදේශයේ අවයව තමයි BC කියන්නේ. ඒකෙන් C තුනටම පොදුයි කියලා අඳුරගත්තා. එහෙනම් තුනටම පොදු නොවි Aටයි Bටයි පමණක් තියෙන්න ඕනේ B කියලා අඳුරගත්තා. Aටයි Bටයි පමණක් B. A ඡේදන C Aටයි Cටයි පමණක් තියෙන්නේ නම් D අඳුරගත්තා. Cටයි Eටයි තියෙන්නේ බලන්න sorry Bටයි Cටයි පොදු තියෙන්නේ CE. ඒකෙන් C තුනටම පොදුයි නම් තුනටම පොදු නොවි Bටයි Cටයි පමණක් පොදු තියෙන්න ඕන අවයවය E. හොඳයි. දැනටම A කුලකයේ අවයව වලින් BCD ලියවිලා. BCD ලියවිලා. ඒට පමණක් අයිති අවයවය A. B කුලකයේ අවයව වලින් BCEF ලියවිලා. BCE එහෙනම් F වෙන්න ඕන නැතිනම්. ඒවා CDEG. CDE තියෙනවා G තමයි නම් C ට පමණක් අයිති. G. Aට හෝ Bට හෝ Cට අයිති නැති H. පැහැදිලිද? right. එහෙනම් මෙන්න 11 වසර පළවෙනි වෙන් රූපයක් අපි ඉගෙන ගත්තේ. කුලක තුනක් සම්බන්ධව 11 ඉගෙන ගන්න තියෙන්නේ. සමහර ළමයිට ඉතාම ඉක්මනට මේක තේරෙනවා. සමහර ළමයි හිමින් ඉගෙන ගන්න. ඉතින් ඔක්කොම එකතු කරගෙන මේ ගමන යන්න ඕන හින්දා මේ වගේම තව එකක් දීලා වෙනස් ඒවා කීපයකුත් දීලා තමයි ඊළඟ කුලක මේලයට යන්නේ. හොඳයි. එහෙනම් හතරවෙනි උදාහරණය මේ වගේම එකක් දෙන්න. සම්පූර්ණ කරන්න බලන්න.
දැන් මේ ටික හොයලා වෙන රූපය අදින්න පළවෙනි කොටස අරටි ප්‍රශ්න ටිකමයි ඒ ඡේදන B දෙවෙනි කොටස ඒ ඡේදන C තුන්වෙනි කොටස B ඡේදන C හතරවෙනි කොටස ඒ ඡේදන B ඡේදන C හොයලා පස්වෙනි කොටස විදියට වෙන රූපය සම්පූර්ණ කරන්න අර වගේම එකක් ඉඳලා ඉතා වේගෙන් වාට කරන්න පුළුවන් වෙයි. හොඳයි කරන්න බලන්න. හොඳයි ගොඩක් දෙනෙක් ඉවරයි. බලමු එවනම් ඒ ඡේදන B ඒටයි බීටයි පොදු අවයව තියෙන්නේ දෙක තියෙනවා තුන තියෙනවා. ඒ අනුව දෙක තුන. ඊළඟට ඒ ඡේදන C ඒ කුලකයටයි C කුලකයටයි පොදු අවයව. ඒටයි Cටයි පොදු. පේනවා දෙකේම තුන දෙකේම හතර. ඒ අනුව 3 4. ඊළඟට B ඡේදන C දෙකේම තුන දෙකේම පහ. 3 5. ඊළඟ ඒටයි බීටයි සීටයි තුනටම පොදු අවයවය මෙතනලුත් අඳුරගත්ත හැකි. තුනටම පොදු අවයවය 3. එහෙනම් තුනටම පොදු ප්‍රදේශයේ ලියුවා 3 ඒටයි බීටයි පොදු 2 3 ඒකෙන් 3 තුනටම පොදු විනා ඒටයි බීටයි පමණක් 2 ඒටයි සීටයි 3 4 ඒකෙන් 3 තුනටම පොදු විනා ඒටයි සීටයි පමණක් 4 බී ඡේදන C 3 5 ඒකෙන් 3 තුනටම පොදු විනා බීටයි සීටයි පමණක් 5 ඒකෙන් ලියවිලා නැත්තේ 1 විතරයි B ගෙන් ලියවිලා නැත්තේ 6 විතරයි C ගෙන් ලියවිලා නැත්තේ 7 විතරයි සර්වත්‍ර කුලකෙන් ලියවිලා නැත්තේ 8 විතරයි දැන් මේ විදිහට වෙන් රූපය සම්පූර්ණ කරලා ඇති අඩුපාඩුවක් තියෙනවා නම් සම්පූර්ණ කරගන්න දැන් තවත් ගැටලුවකට යමු අපි මේ දෙන ගාන අර ගානට වඩා පුංචි වෙනසක් තියෙනවා. ඒ හින්දා හරියට බලමු. දැන් පුතේ මේ චුට්ටක් වේගෙ වැඩි කියලාත් එවලා තියෙනවා. හැබැයි මම මේ 10 වසරේ ළමෙක් තියාගෙන තමයි උගන්වන්නේ. එයා කරලා ඉවරනකොට තමයි මම ඊළඟට යන්නේ. ඒක වේගෙ චුට්ටක් වැඩි කරගන්නත් වෙනවා. තව ටිකක් මාත් වේගෙ අඩු කරන්න. හොඳයි ඊළඟ ගාන පස්වෙනි ගාන. ලියා ගන්න මගේ එකම සර්වත්‍ර කුලකයට 1 2 3 4 5 6 7 8මයි. P කියලා කුලකයක් ගන්න ඒකේ අවයව 1 2 3 4. Q කියලා කුලකයක් ගන්න එයාගේ අවයව 2 3 4. R කියලා කුලකයක් ගන්න එයාගේ අවයව 4 3 4. 3 4 5 නම් අර විදියටම P ඡේදන Q P ඡේදන R Q ඡේදන R
P ඡේදන Q ඡේදන R හොයන්න වෙන් රූපය අඳින්න. මම කිව්වා කලිනුත් පොඩි වෙනසක් තියෙන එකක් බලමු කවුද වෙනස අල්ලගත්තේ කියලා. ආපුදේ පොඩි වෙනසක් කරන්න වෙනවා. මෙන්න මේ එක අවයවයක් අඩු කරන්නම් Q කුලකයෙන් දෙක තුන විතරක් දාන්නම්. නැත්තම් මම බලාපොරොත්තු වෙන රූපේ ඉන්නේ නැතු යනවා. 4 කියන අවයවයේ තීරටි කපලා දාන්න. හොඳයි බලා ගන්න. අඩුපාඩු වෙලා තියෙනවා අඳුර ගන්න. P ඡේදන කියුට නම් පැහැදිලි දෙක තුන. එතනින් අල්ලගන්න දෙයක් තියෙනවා මොකද්ද? Q ගේ ඔක්කොම P ට පොදුයි කියන්නේ Q P ගේ උපකුලකයක්. එහෙනම් වෙන් රූපේ තියෙනවනේ P ඇතුලේ Q. P ඇතුලේ Q තියෙනවා. ඒක තමයි එක දෙයක්. ඇයි Q P ගේ උපකුලකයක් කියන්නේ. ඊළඟට බලන්න P ඡේදන R P ට R ටයි පොදු තියෙනවා 3 4 දෙකම. ඊළඟ Q ඡේදන R Q ටයි R පොදු තියෙන්නේ 3 විතරයි. 3ටම පොදු අවයවයක් තිබ්බා ඒකත් 3 විතරයි. එහෙනම් පුතේ වෙන් රූපය අඳ ගන්න කලින් මේ අණුව තමයි කල්පනා කරන්න. Q P ගේ උපකුලකයක් ඉඳලා P ඇතුලේ Q අඳින්න ඕනේ. ඒත් එක්කම Q ටයි R ටයි පොදු අවයව තියෙන නිසා ඒ අඳින Q කියන එකයි R කියන එකයි කැපෙන්න ඕනේ. නම් වෙන් රූපේ නිවැරදි යන්න නම් මෙන්න මේමයි අඳින්නේ. P ඇතුලේ Q අඳින්න ඕනේ. ඒ Q එකයි R එකයි නේද මේ වෙන්නත් ඕනේ මේ විදිහට. ඒ අනුව මේ කුලකය P මේක Q කුලකය මේක R කුලකය. හොඳයි වැරදුන අය අවයව නැති ප්‍රදේශ ආවය දැන් බලන්න අවයව ටික ඇතුළත් කරලා මොකද වෙන්නේ කියලා. හොඳයි දැන් සම්පූර්ණ කරලා ඇති. මෙන්න මෙතන මේ ප්‍රදේශයේ කුලක තුනට පොදුයි. මේ ගැන හිතුවොත් එහෙම මේ කොටස P ටත් අයිති Q ටත් අයිති හැබැයි R ට අයිති නෑ. එහෙනම් මේ කොටස P ටයි Q ටයි පමණක් අයිති. P ඡේදන Q ට දෙක තුන තියෙන්නේ ඒකෙන් තුන තුනටම පොදුයි නම් P ටයි Q ටයි පමණක් අයිති දෙක මෙතෙන්ට එන්න. ඊළඟට P ඡේදන R ට 3 4. මේ බලන්න මේ කුලකය P කුලකය මේ කුලකය R කුලකය ඒ දෙකට පොදු වෙන්න මේ ප්‍රදේශය. එතන තියෙන්නේ 3 4. ඒකෙන් 3 3ට පොදුයි නම් P ටයි R ටයි පමණක් 4 එන්න ඕනේ. බලන්න ඊළඟට P කුලකයේ අවයව වලින් දැනට 2 3 4 ඉවරයි. එහෙනම් P ට පමණක් අයිති 1. Q කොහොමත් උපකුලකයක් නිසා අවයව සම්පූර්ණ වෙලා තියෙන්නේ. R ට එන්න ඕන 3 4 5. මේ කොටසේ 5. මෙන්න මේ විදිහටයි වෙන් රූප එන්න ඕනේ. කාගේ හරි පොඩි හරි අඩුපාඩුවක් තියෙනවා නම් ඉක්මනට හදා ගන්න. දැන් තව ගැටලුවක් අපි බලමු මේකම 6 වෙනි එක.
හොඳයි ඊළඟට යමු අපි සර්වත්‍ර කුලකයේ ආරාමයවමයි 1 ඉඳලා 8ට A කුලකයේ 2 ඉඳලා 8ට B කුලකය 3 4 5 6 C කුලකය 5 6 7 8 නම් අර ප්‍රශ්න ටිකමයි පළවෙනි එක A ඡේදන B දෙවෙනි එක A ඡේදන C තුන්වෙනි එක B ඡේදන C හතරවෙනි එක A ඡේදන B ඡේදන C පස්වෙනි කොටස වෙන් රූපේ හොඳයි ගොඩක් දෙනෙක් ඉවර කරලා තියෙන්නේ බලමු අපි A ඡේදන B Aටයි Bටයි පොදු නම් අඳුරගත්තා 3 4 5 6 3 4 5 6 3 4 5 6 මෙතනින් යමක් දැනෙනවා මොකක්ද දැනෙන්නේ B ගේ සියල්ල ඒකේ තියෙනවා කියන්නේ B ඒකේ උපකුලකයක් කියලා දැනෙන්නේ ඊළාට A ඡේදන C 5 6 7 8 ඒ ඔක්කොමත් තියෙනවා ඒකේ 5 6 7 8 එහෙනම් එතනින් තව දෙයක් තේරුම් ගන්න ඕනේ C කියන්නේ ඒකේ උපකුලකයක් එහෙනම් BC දෙකම ඒ ඇතුලේ තියෙනවා අයි BC දෙකම ඒකේ උපකුලකේ B ඡේදන C Bටයි Cටයි 5 6 5 6 ඊළඟට තුනටම පොදු අවයවත් ඒ දෙකමයි 5 6 බලන්න කුලක තුනටම 5 5 6 තුලේම තියෙනවා දැන් නම් වෙන් රූපය ගැන හිතද්දි ඒ ඇතුලේ BC දෙකම එන්නේ ඒ කුලකයේ ඇතුලේ BC දෙකම දැන් අඳුර ගන්න ප්‍රදේශ මේ ප්‍රදේශයේ පුතේ Aටයි Bටයි Cටයි තුනටම පොදු මේ ප්‍රදේශය Aටයි Bටයි පමණක් මේ ප්‍රදේශය Bටයි Cටයි පමණක් මේ කැලේ Aට පමණක් පිටපැත්ත Aට හෝ Bට හෝ Cට අයිති නැති බලන්න එනම් Aටයි Bටයි Cටයි තුනටම පොදු අවයවය තියෙන්නේ 5යි ඉස්සෙල්ලා කුලකයක පිටපැත්තේ අවයවය ලියලා නැහැ කියලා මැසේජ් එකක් දැම්මා මට මතක හැටියට ලිව්වා ඒක සටහන් කරගන්න එහෙම අමතකුණා නම් right A ඡේදන B ඊට පස්සේ A ඡේදන B ට එන්න ඕනේ 3 4 5 A ඡේදන B කුලකේ මේ B කුලකේ මේ තියෙන්නේ B කුලකය B ගේ සියල්ලම Aටයි Bටයි පොදුයි එහෙනම් A ඡේදන B ට එන්න ඕනේ 3 4 5 ඒකෙන් 5 තුනටම පොදුයි නම් Aටයි Bටයි පමණක් 3 4 ඒ විදිහටම Aටයි Bටයි Aටයි Cටයි පමණක් 7 8 A ඡේදන C ගේ අවයව අනුව 7 8 Aට පමණක් එන්න ඕන අවයව තියෙන්නේ 2 Aට පමණක් අවයව ඒකේ දැනට 3 4 5 7 8 ලියවිලා Aට පමණක් 2 Aට හෝ Bට අයිති නැති සර්වත්‍ර කුලකයට අයිති 1 මෙන්න මේ විදිහටයි මේ වෙන් රූපය සම්පූර්ණ වෙන්න ඕන. ඉතින් ළමයි මේ වගේ විවිධ අවස්ථා දෙන්න පුළුවන් උලක පාඩමේ මේ වගේ එකක් ඕනනම් දෙන්න පුළුවන්. මේ වගේ එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ හැම එකක්ම කතා කරන විට තේරුමක් නැහැ. මේ
උපකුලක මේ සම්බන්ධය සහ මේ කුලක දෙකකට පොදු අවයව සම්බන්ධ කරගෙන තමයි වෙන් රූපේ මේ කරන්නේ. මේ වගේ තව දෙන්න පුළුවන්. ඒවා ඕනේ නෑ මොකද අපි විභාග ගැටලුව ගැනම ඉලක්ක කරනවා නම් මේවා කර කර කාලය ගන්න එක පාඩුයි වගේ. හොඳයි. එහෙනම් අපි ඡේදන කුලකයේ ඇති කතා කරා. බලන්න මම A කියලා කුලකයක් ගන්නම්. පන්තියේ පිරිමි ළමුයි. A කුලකයේ පන්තියේ පිරිමි ළමුයි. B කියලා කුලකයක් ගන්නම්. පන්තියේ අපේ පන්තියේ ගැහැණු ළමුයි. ගැහැණු ළමුයි. right. පන්තියේ පිරිමි ළමුන් කුලකේ අවයව කියන යන්න ගියා නම් ආදිත්‍ය යවද්ද ප්‍රවීණ අචිර මිරිදු සචිර ලියන්න ගියා. ගැහැණු ළමුන් කුලකේ අවයව ලියන්න ගියා නම් ඉමාසා සකුඩි ඔය විදිහට අසිනි වගේ නම් ලියන්න ගියා. හරි මේ කුලකේ අවයවත් කිව්වයි මේකෙත් කිව්වේ. දැන් මුදේ මේ කුලක දෙකට පොදු අවයව වලින් හැදෙන කුලකේ අවයව කියන්න පුළුවන් දුවා. ඒකේ විතර B කුලකේට අවයව තියෙනවද පොදු අවයවයක්? ඒක දෙකටම අහු වෙන එකක් තියෙනවා නම් එවන්නකො නම. ඔව්. එහෙම නමක් හොයාගන්න බැරි වෙයි. පන්තියේ පිරිමි ළමයිටයි ගෑනු ළමයිටයි මේ දෙකටම අහු වෙන පොදු ළමයෙක් ඉන්න විදියක් නැහැ. එහෙනම් මෙන්න මේ කුලකය මොන කුලකයක්ද? අභිසූර්ය කුලකය. නිසා අපි කියනවා A හා B මොන කුලක යුගලක් කියලා කියන්නේ. වියුක්ත කුලක යුගලක්. ඔක්කොම ටික සම්පූර්ණ කරගන්න ඡේදන කුලකයෙන් පස්සේ නම් අපි මෙන්න මේ ගැන පොඩි සටහනක් දාගත්තොත් ඇති වියුක්ත කුලක. මේ තොරතුරු වෙන් රූපයක දැක්කොත් එහෙම ළමුන් ගැන සමීක්ෂණය කරේ සර්වත්‍ර කුලකය. මේ A කුලකය මේ B කුලකය. බෝල දෙක දෙපැත්තේ ඡේදනය වෙන්නේ නැහැ. පොදු අවයව තිබ්බොත් තමයි ඡේදනය වෙන්නේ. පොදු අවයව නැහැ. එහෙනම් වෙන් රූපයක වියුක්ත කුලක වලක් අඳුර ගන්න කොහොමද මේ ඡේදනය නොවි තියෙනවා නම් කුලක දෙකක් මේ දෙක වියුක්ත කුලක වෙනවා. හොඳයි. එවනම් මාතෘකාව ලියන්න වියුක්ත කුලක පොඩි සටහනක් ලියා ගන්න. පොදු අවයව නැති කුලක යුගලක්. පොදු අවයව නැති කුලක යුගලක්. පොදු අවයව නැති කුලක යුගලක්. වියුක්ත කුලක යුගලක් ලෙස හැඳින්වේ. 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 හොඳයි මේ එක උදාහරණයක් ප්‍රමාණවත් එකක්.
හොඳයි ලියා ගන්න ඉවර ඇති. යමු අපි මෙන්න මේකට A කියලා කුලකයක් ගන්නවා. එයාගේ අවයව A B C D. AC මේවා මේ ගන්න. B ගේ අවයව C D E F. නැපොතේ ඔයාලට පේනවා මේ කුලක දෙකට අයිති සියලු අවයව වලින් හැදෙන කුලකයේ අවයව කිව්වොත් මේ දෙකට අයිති සියලු අවයව වලින් හැදෙන කුලකේ ලියන්න යන්නේ. එහෙනම් කොහොමද මේකේ ටික ලියන්න වෙනවනේ. A B C D. දැන් මේ දෙකට අයිති සියලු අවයව ලියද්දී ආයේ B ගේ ටික මුල ඉඳලා ලියන්න බෑ. ලියවිච්ච දෙපාරක් ලියන්න බෑ. එහෙනම් C D අතෑරියා ඉතුරුවා ලියන්නේ මොනවද එන්නේ? E F. දැන් මෙන්න මේකට කියනවා A 10 ශ්‍රේණිය ඉගෙන ගත්තා මේලය B කුලකේ. මේලය කියන්නේ මේ කුලක දෙකට අයිති සියලු අවයව. එහෙනම් මේලයට සමාන වෙන්නේ සියලු කියන්නේ. මතකද 10 ද කියනකොට මේක 9 දිස්සරෝ ඉගෙන ගත්තේ. මේලය නිකන් මාළේ වගේ කියලා මතකයිනේ කිව්වා. මේලය නිකන් මාළේ වගේ. ඡේදනය නිකන් තොප්පිය වගේ. පල්ලියකට දාන තොප්පිය වගේ. නේද? හරි. එතකොට මේලේ නිකන් මාළේ වගේ. මෙන්න මේ විදිහට දෙරළද කුලක කීපයකට අයිති සියලු අවයව වලින් හැදෙන කුලකයට අපි කියනවා ඒ කුලක දෙකේ මේල කුලකය කියලා. නම් මාතෘකාව ලියන්න කුලක මේල. කුලක මේල. මේ කුලක පාඩම ටිකක් දිග පාඩමක්. හැබැයි සම්භාවිතා පාඩම ඉතාම කෙටි පාඩමක්. ඒකේ නියඳි අවකාශයේ ලක්ෂ ප්‍රස්ථාර රුක් සටහනයි විතරයි. මේකේ විශේෂ කරුණු ගොඩක් තියෙනවා. දැන් මේ විශේෂ කරුණු වල තියරි වල අග භාගයට ඇවිල්ලා තියෙන තව එකයි තියෙන්නේ මේ කරුණා. හොඳයි කුලක මේලේ කියලා ලියන්න. පොඩි සටහනක් ලියන්න. දෙල්ලද කුලක කීපයකට අයිති. දෙල්ලද කුලක කීපයකට අයිති. සියලු අවයව වලින් සෑදෙන කුලකය සියලු අවයව වලින් සෑදෙන කුලකය එම කුලක කීපෙහි මේල කුලකය ලෙස හැඳින්වේ. හොඳයි පළවෙනි උදාහරණය ලියාගෙන දෙවෙනි එකේ උත්තර ටික ලියන්න. P මේල Q මේ P මේල R Q මේල R තව එක කොටසක් තියෙනවා P මේල Q මේල R. හරිද මේ මේල කුලකය කියන්නේ මොකක්ද කියලා ලියා ගන්න බැරි වුණ කෙනෙක් ඉන්නවා. ඒ නිසා එයා ලියා ගන්න මේව සටහන දෙල්ලද කුලක කීපයකට අයිති සියලු අවයව වලින් සෑදෙන කුලකය
එම කුලක කීපයෙහි එම කුලක කීපයෙහි එම කුලක කීපයෙහි මේල කුලකය ලෙස හැඳින්වේ. හොඳයි පළවෙනි උදාහරණ ලියාගෙන ඊළඟ කරන්න. හොඳයි සම්පූර්ණ කරගත්තා කියලා ඉවරයි කියලා ඕකේ එනවා. බලමු අපි P කුලකයට අවයව දුන්නේ 1 2 3 4. Q කුලකයට අවයව දුන්නේ 2 3 5 6. R කුලකයට අවයව දුන්නේ 3 4 5 7. නම් බලමු උත්තර ලියලා මෙතන පේන්නේ නැති කියලා කියන්නේ. බලන්න P මේල Q P ගේ ටික ලිව්වා 1 2 3 4. ඊට අමතරව Q ගේ ටික ලිව්වා 5 6. ඊළඟට P මේල R P ගේ ටික ලිව්වා 1 2 3 4. කල්පනා කරන්න දෙයක් නැහැ පළවෙනි ක්‍රාය ටික ඔක්කොම වෙනවනේ. ඊට අමතරව R ගේ තියෙන ඒවා 5 7. ඊට පස්සේ Q ඡේදනා Q ගේ ටික ලිව්වා 2 3 5 6. ඊට අමතරව R ගේ 4 7. ඊළඟට P මේල Q මේල R P ගේ ටික ලිව්වා 1 2 3 4. ඊට අමතරව R ගේ 5 6. ඊටත් අමතරව ඊට අමතරව Q ගේ 5 6. ඊටත් අමතරව R ගේ 7. මේ විදිහට ලියලා තියෙනවා නම් ඔන්න මේල කුලකේ වාට පුළුවන්. ඔච්චර තමයි මේල කුලකේ කුලක මේලේ ඉගෙන ගන්න තියෙන්නේ. දැන් තමයි අවසාන කුලකය ලියන්න මාතෘකාව කුලක අනුපූරකය. බලන්න ළමයි මේක හරිය ලේසි 9 පන්ති අඳුරගත්තා. A කුලකයට අයිති 1 2 3 4. 1 2 3 4.
සරලත්‍ර කුලකයෙන් ඒට අයිති 1 2 3 4. එහෙනම් ඒට අයිති නැති තියෙන්නේ කීයක්? 5යි 6යි. මෙන්න මේ විදිහට සරලත්‍ර කුලකයේ අවයව වලින් යම් කුලකයකට අයිති නොවන අවයව වලින් හැදෙන කුලකය මේ කුලකයේ අවයව වෙන අතරින් නිසා අනේ කුලකේ අනුපූරක කුලකය කියලා කියනවා. ඒ අනුව ඒහි අනුපූරකය සමාන වෙන්නේ සංකේතයේ මතක ඇති ඒ ඩෑෂ් කියලා කියනවා. 5 6 අවයව වලින් හැදෙන කුලකය. ඒ ඩෑෂ් ගේ අවයව. හොඳයි එහෙනම් අනුපූරක කුලකේ නැත්නම් කුලක අනුපූරකය. ලියා ගන්න මාතෘකාව කුලක අනුපූරකය සර්වත්‍ර කුලකේහි අවයව වලින් සර්වත්‍ර කුලකේහි අවයව වලින් සර්වත්‍ර කුලකේහි අවයව වලින් යම් කුලකයකට අයිති නොවන යම් කුලකයකට අයිති නොවන යම් කුලකයකට අයිති නොවන අවයව ඇතුළත් කුලකය අවයව ඇතුළත් කුලකය අවයව ඇතුළත් කුලකය එම කුලකයේහි අනුපූරක කුලකය ලෙස හැඳින්වේ. හොඳයි පළවෙනි උදාහරණ ලියා ගන්න. හොඳයි බලමු 9 ශ්‍රේණිය ඉගෙන ගත්ත අභ්‍යාසයක් මම දෙන්නම් දෙවෙනි එක විදියට. බලමු ඔක්කොම කොටස් හරියට කරන්න පුළුවන්ද කියලා. දෙවෙනි එක සර්වත්‍ර කුල කියලා දෙන්නම්. A B C D E F G H A ගේ අවයව දෙන්නම් A B C D B ගේ අවයව දෙන්නම් C D E F නම් මෙන්න මේ කොටස් 10ක් විතර දෙන්න. පළවෙනි කොටස A ඩෑෂ් ගේ අවයව ඕනේ. දෙවෙනි කොටස NB ඩෑෂ් කීයද කියලා ඕනේ. තුන්වෙනි කොටස A ඡේදන B ගේ අවයව ඕනේ. A ඡේදන B ඩෑෂ් ගේ අවයව ඕනේ. A මේල B ගේ අවයව ඕනේ.
A මේල B විතරයි. 6 වෙනි කොටස A මේල B ඩෑෂ් ගේ අවයව ඕනේ. 7 A ඩෑෂ් ඡේදන B ගේ අවයව ඕනේ. 8 n A ඩෑෂ් ඡේදන B. 9 A ඩෑෂ් ඡේදන B ඩෑෂ්. 10 A ඩෑෂ් මේල B ඩෑෂ්. 10 A මේල B ඩෑෂ්. 11 12 A මේල B ඩෑෂ් වල ඩෑෂ්. හොඳයි. කොටස් 12යි දුන්නේ. සම්පූර්ණ කරන්න බලන්න. අකියුනේ පටන්. ආදිත්‍ය ගෝල් එක කියලා. හොඳයි ඕකේ කියනවා. ගොඩක් දෙනෙක්ගෙන් ඒ හින්දා අපි සාකච්ඡා කරන්න පටන් ගමු. ඕකේ නැත්තේ මේ අගමේ වයි තමයි පොඩ්ඩක් ඉර වෙලා ඇත්තේ. එහෙනම් බලමු. පළවෙනි එක A ඩෑෂ්. A ඩෑෂ් කියන්නේ සර්වත්‍ර කුලකෙන් මේ සර්වත්‍ර කුලකෙන් ඒට අයිති නොවන. ඒට අයිතිව මම අන්ඩර්ලයින් කරා. ඒට අයිති නොවනේවා පේන්න තියෙනවා E F G H. පළවෙනි කාටත් හරි. ලේසි. ඊළඟට B ඩෑෂ් නෙමෙයි B ඩෑෂ් කුලකේ අවයව ගණන අහන්න. සර්වත්‍ර කුලකයෙන් B ට අයිති නොවන B ට අයිති ටික ගත්තොත් මෙන්න මේ ටිකනේ C D E F නේ. එහෙනම් B ට අයිති නොවන ඒවා A B G H. හරි A B G H. එහෙනම් අවයව ගණන කීයයිද? 4යි. මෙතන සංකලවරාණක් දාන්නේ අවයව ගණන 4යි. ඊළඟට A ඡේදන B කවුරුත් ලියලා හරි ඇති. A ඡේදන B Aටයි Bටයි පොදු දෙකේම C තියෙනවා දෙකේම D තියෙනවා CD. A ඡේදන B ඩෑෂ් කියන්නේ එහෙනම් මෙතන ඉඩක් මඟ ලියන්න Aටයි Bටයි පොදු අවයව හැර. මේ කියන්නේ පොදුනේ. මේ Aටයි Bටයි පොදු අවයව ඩෑෂ් එකක් ගාපුව හැර. Aටයි Bටයි පොදු තියෙන CD. එහෙනම් CD හැර ගොඩක් එනවා අවයව. A B ත් එනවා E F G H. එහෙනම් මෙතන මම පේජ් දෙකකට ලියන්නම්. A B E F G H ඔක්කොම එනවා මේ කියන කුල. ඊළඟ එකක් ලියන්න ඇති A මේල B කියන්නේ Aට හෝ Bටයි සියලු ඒවා. අපි කල්පනා කරන්න දෙයක් නැහැ. A ගේ ටික ලිව්වා A B C D ඊට අමතරව B ගේ එන්නේ E F විතරයි. ඒකත් වරදින්නේ නැහැ හැමෝගෙම. A මේල B ඩෑෂ් කිව්වම Aටයි Bටයි සියලුම හැර. Aටයි Bටයි සියලුම හැර. නැත්නම් සියලුම මේ ටික ඔක්කොම A B C D E F. එහෙනම් හැර ඉතුරු වෙලා තියෙන්නේ G H විතරයි. නම් මේ කුලකයට උත්තරේ එන්නේ G H. මම හිතන්නේ ඒ ටික උත්තර ලියද්දි ගැටලු නැහැ එච්චර. ඒ ටික එහෙනම් මකලා දාන්නම්. ඒ ටික විතරක්. බලන්න ඊළඟ මෙන්න මේ කුලකයට 7 වෙනි එකට උත්තරේ මං ගන්න විදිය. A ඩෑෂ් කුලකයටයි B කුලකයටයි පොදු ඒවා. A ඩෑෂ් කුලකය අපි කලින් ලිව්වා. ආයෙ ඕනනම් මෙතන ලියා ගන්න පුළුවන්. A ඩෑෂ් කියන්නේ ඒට අයිති නොවනනේ. එහෙනම් E F G H. B ගේ අවයව මේ මෙතන තියෙනවා C D E F. දැන් පුතේ A ඩෑෂ් ඡේදන B ගේ අවයව දැන් ලිව්වේ.
මොනවාරි අහන එකට උත්තරේ එකවර එන්න බැයි නම් ඒ කුලක දෙක වෙන වෙනම හොයාගෙන ඉවරලා පොදු ඒවා හරි මේලේ නම් සියලු ඒවා හරි ගන්නවා. දෙකේම තියෙනවා මොනවද? A ඩෑෂ්ටයි බීටයි මේ A ඩෑෂ්ටයි බීටයි. බලන්න මොනවද තියෙනවද? මෙන්න මේ දෙකේම තියෙනවද? මොනවද අවයව වෙන්නේ? EF. A ඩෑෂ් ඡේදන B ගේ අවයව එහෙනම් එන්නේ EF. හරි. බලන්න මේ විදිහට ගන්න පුළුවන්. A ඩෑෂ් ගේ අවයව ලිව්වා EF GH, B ගේ අවයව CD EF දෙකටම තියෙන අවයව EF. එහෙනම් මේ වගේ ගොඩක් ගැටලු සහිත නම් වෙන වෙනම කුලක දෙක හොයාගන්න පොදු අවයව ලිව්වේ. හොඳයි ඊළඟ එක බලන්න. A ඩෑෂ් ඡේදන B ගේ අවයව ගණන අහන්නේ. ඒකේ උත්තරේ එතරම් දැම්ම එක. අවයව ගන්න දෙක. ඊළඟට 9 වෙනි එකට උත්තරේ ගන්නකොට A ඩෑෂ් වෙනම ලියා ගන්නවා අපි. මොනවද? EF GH ලියා ගන්න ඕනේ මේ තියෙන එකෙන් බලා ගන්න පුළුවන්. B ඩෑෂ් උත් ඒ කිට්ටුවම ලියා ගන්න. B ඩෑෂ් බීටා අයිති නොවන ABGH. එහෙනම් දැන් A ඩෑෂ් ඡේදන B ඩෑෂ් හොයා ගන්න පුළුවන්. A ඩෑෂ්ට මේ B ඩෑෂ්ට මේ දෙකේම තියෙනවා GH. දෙකේම තියෙනවා GH. හොඳයි පුතේ එහෙනම් 9ට උත්තරේ 10 වෙනි කොටසට උත්තරෙත් මම මෙතනම ගන්නම්. ලියා ගන්න ඕන නම් ලියා ගන්නකො 9 වෙනි කොටස. හරි කියලා කියන්නේ. එහෙනම් A ඩෑෂ් මේල B ඩෑෂ්. දැන් ගන්න ඕනේ A ඩෑෂ්ටයි 10 වෙනි කොටසේ උත්තරේ මේ A ඩෑෂ්ටයි B ඩෑෂ්ටයි ඇති සියලු අවයව. දැන් මේ දෙකට ඇති සියලු අවයව. AB තියෙනවා EF තියෙනවා GH තියෙනවා. එහෙනම් මොනවද දෙන්න ඕනේ? AB පිළිවෙලින් ලියන්න ඕනේ EF GH. දහවෙනි එකේ උත්තරේ අඩුපාඩු තියෙනවා සම්පූර්ණ කරගන්න. එකොළොස්වෙනි එක 11 මේ බලන්න A කුලකයේ අවයව ABCD B ඩෑෂ් කුලකයේ අවයව B ටයිප් නොවන ABGH එහෙනම් A ඡේදන A මේල B ඩෑෂ් අහන්නේ A මේල B ඩෑෂ් ඔව් A ටයි B ඩෑෂ්යි සියලු ඒවා ABCD GH ABCD GH හොඳයි පුතේ ඊළඟ 12 වෙනි කොටසට එතනින්ම උත්තරේ ගන්න හැකි A මේල B ඩෑෂ් ගේ ආය ඩෑෂ් එහෙනම් 12 වෙනි උත්තරේ කොහොමද එන්නේ ඔව් බලන්න A මේල B ඩෑෂ් අයිති නම් මේ ටික ආපහු ඒකට ඩෑෂ් එකක් ගාපුවාම මේ කුලකයට සර්වත්‍ර කුලකෙන් අයිති නොවනේ අයිති නම් ABCD GH එහෙනම් ABCD GH මෙන්න මේ ටිකයි මේ ටිකයි A මේල B ඩෑෂ්ට අයිති ABCD GH කියන එක. ඒවා හැර තව තියෙන අවයව මොනවද? EF විතරයි. එහෙනම් උත්තරේ දුන්නේ EF. හොඳයි. බලමු අපි මේක සම්පූර්ණ කරගන්න ඇති. දැන් තුන්වෙනි එක ලියන්න. තුන්වෙනි එක
නිදසුනක් විදිහට අපි සම්පූර්ණ කරමු. වෙන් රූපයක් දෙනවා. මේ වෙන් රූපය. සර්වත්‍ර කුලකය A කුලකය B කුලකය. 1 2 3 4 5 6 අවයව තියෙනවා. හොඳයි මේ වෙන් රූපය ඇසුරින් මේවා හොයන්න. වෙන් රූපය ඇසුරින් පහත ඒවා හොයන්න කියලා ලියන්න ඕනේ නැහැ. නිදසුනක් විදිහට මේ කතා කරන්නේ. A dash ගේ අවයව ලියන්න. B dash ගේ අවයව. A dash ඡේදන B dash ඒ ළඟම දෙන්න. A dash මේල B dash පස්වෙනි එක A dash ඡේදන B. හයවෙනි එක A ඡේදන B. හත්වෙනි එක A ඡේදන B dash. අටවෙනි එක A මේල B. නවවෙනි එක A මේල B dash. 10 ඉවර කරන්නම්. A මේල B dash වල මේල. පළමුව එකක් හොයාගන්න ඕනේ. දැන් අපිට තව මිනිත්තු 20ක් විතර ඉතුරු වෙලා තියෙන්නේ. අනුපූරක කුලකයක් කතා කරලා ඉවර කරගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ තියෙන්නේ මාතෘකා දෙකයි කුලක සූත්‍රයයි වෙන් රූප භාවිතයෙන් ගැටළු විසඳීම. එතකොට ළමයි වෙන් රූප භාවිතයෙන් ගැටළු විසඳීම තමයි විභාගෙට එන්නේ. හොඳයි මේකත් කරන්නකෝ. Galaxy 14 to everyone ඉවරයි. කවිස්ක ඉවරයි. ලක්සාර ඉවරයි. කවිදු ඉවරයි. තීක්ෂණ ඉවරයි. right. ගොඩක් අය ඉවරයි. අපි නම් උත්තරේ දාමු. බලමු එහෙනම් A dash හොයාගන්න හරි ලේසි වෙන් රූපයෙන් අරට වඩා. A dash වහගත්ත A පේන්න තියෙන්නේ ඉතුරුවා තමයි සර්වත්‍ර කුලකයේ ඒටයි නොනේවා තමයි. වහගත්ත A dash කියවෝ පේ. B dash වහගත්ත B ඉතුරුවා පේන්න තියෙන 1 2 6. A dash ඡේදන B මෙතනින්ම ගත්තා. දෙකටම පොදු 6. A dash මේල B මෙතනින්ම ගත්ත හැකි. මේ දෙකටයි සියලු ඒවානේ. 1යි 2යි 4යි 5යි 6යි. ඊළඟ A dash ඡේදන B. දැන් මෙන්න මේකේ අවයව ගනිද්දි A dash කියන්නේ ඒක අයිති නොවන. ඒට අයිති නොවනේ වගේ කාට අයිති වෙනද? B ට අයිති වෙන. ඒට අයිති නොවනේ වගේ B ට අයිති වෙන්නේ 4 5. තව ක්‍රමයකට හඳුනා ගත්ත හැකි මෙහෙම. A dash ඒට අයිති නොවන අවයව තියෙන්නේ 4 5යි 6යි. මේ ප්‍රදේශයේ මේ ප්‍රදේශයේ. B ට තියෙන්නේ මේ ප්‍රදේශයේ මේ ප්‍රදේශයේ. ඒ දෙකටම අයිති එහෙනම් හරිය එක අතරේ දෙකම වැඩිච්ච ඒ අවයව ඇතුළත් ප්‍රදේශ වලට සංකේත දාගන්නවා 4 5. A ඡේදන B කාටත් පුළුවන් 3. එහෙනම් ඒකේ අනුපූරකය Aටයි Bටයි පොදු අවයව හැර. Aටයි Bටයි පොදු අවයව හැර. Aටයි Bටයි පොදු අවයව තියෙන 3. හැර ඉතුරු තියෙන්නේ 1 2 5 6. නම් 1 2 5 6 තියෙන අවයව. ඔව් තව එකක් අඩු වුණා 4. 1 2 4 5 6. ඊළඟට බලන්න A මේල B. Aට හෝ Bට අයිති සියලු අවයව.
ඒකත් ලේසිම ලේසි 1 2 3 4 5 1 2 3 4 5 ඒකටම අනුපූරකයක් දැම්මොත් ඒට හෝ බීටයි සියලුව වහගත්ත හැර ඉතුරු තියෙන්නේ 6 විතරයි. එතන උත්තරේ 6යි. හොඳයි ඊළඟේ උත්තරේ කියන්න බලන්න. බලමු ඊළඟේ උත්තරේ. A මේල B ඩෑෂ් වල අනුපූරක. ඔන්න බලන්න තේරුම් ගන්න මෙහෙම. A කුලකයටයි B ඩෑෂ් කුලකයටයි සියලු ඒවා. A කුලකයට නම් මේකයි මේ දෙකයි 1 2 3යි. B ඩෑෂ්ට නම් 1 2 6යි. A දෙකටයි සියලු අවයව නම් 1 2 3 6. එහෙනම් මෙන්න මේ කුලක දෙකටයි සියලු අවයව වෙන්නේ 1 2 3 6 නම් ආන්ගේ සියලු අවයව හැර තව අවයව තියෙන්නේ 4 5 විතරයි. එහෙනම් මේ කුලකේ අවයව වෙන්න ඕනේ 4 5. අන්තිම එකේ උත්තරේ 4 5 කියන අවයව. 4 5. හොඳයි පුතේ. මේ කුලක දෙකක් සම්බන්ධ කරගෙන අවයව ඇතුළත් ප්‍රදේශයක් පාට කරන්න තමයි විභාගෙදි දුන්නොත් දෙන්නේ කෙටි එකට. මේ අවයව ලියන්න නෙමෙයි පාට කරන්න. අපි ඒ වගේ අභ්‍යාසයක් කතා කරමු ඉදිරියේ පාට කරන්න. ඊළඟට හතරවෙනි එක මේ වෙන රූපයෙන් ප්‍රශ්න 1 2යි අහන්න ගොඩක් අහන්නේ. මොකද විභාගෙදි පාට කරන්න නිතරම අහන එකක් තියෙනවා. මේ කුලකේ B නම් ඒ ඡේදන B ඩෑෂ් තමයි පාට කරන්න අහන්නේ. පාට කරන්න නැතුව දැනට අපි මේ අවයව ලියලා බලමු. 1 2 3 4 5. මේ වෙන රූපයෙන් ලියන්න ඔයාලා මෙන්න මේ ප්‍රශ්න කීපයට උත්තරේ A ඩෑෂ් ගේ B ඩෑෂ් ගේ ඒ ඡේදන B ගේ A මේල B ගේ A මේල B ඩෑෂ් ගේ නිතරම විභාග වලට අහන්නේ 1 2 3 4 5 මෙන්න මේ 6 වෙනි කොටස තමයි ඒ ඡේදන B ඩෑෂ් ගේ අවයව. ඔය කොටස් 6 ඇති මේ වෙන රූපයට. ලියන්න බලන්න ටක් ගන්න. හොඳයි බලමු. A ඩෑෂ් ගේ අවයව. ඒට අයිති නොවන වහගත්ත ඒට අයිති වන එහෙනම් නොවන 1 2. B ඩෑෂ් ට අයිති නොවන වහගත්ත B එහෙනම් 1 2 3 4 වෙනවා. ඒ ඡේදන B ඒටයි බීටයි දෙකටම පොදු B ගේ අවයව සියල්ල ඒ නිසා උපකුලකයක් උනේ 5. A මේල B ඒට හෝ බීටයි සියලු ඒවා 3 4 5. ඊළඟට A මේල B ඩෑෂ් 1 2. ඊළඟට මෙන්න මේක තමයි වැඩිපුරම විභාග වලට අහන්නේ. ඒටයි B ඩෑෂ්ටයි පොදු. බලන්න. A කුලකයේ අවයව නම් 3 4යි 5යි. B ඩෑෂ් නම් 3 4යි 1 2යි. ඒ දෙකටම පොදු වෙන්නේ 3 4. මනෝමයෙන් ගන්නවා නම් කල්පනා කරන්න ඩෑෂ් පැත්තේ. B ගේ අවයව හැර ඉතුරු වලින් ඒට. B ගේ අවයව හැර ඉතුරු වලින් ඒටයි 3 4. එහෙනම් 3 4. හොඳයි උදේ ඊළඟට මේ කුලක ඔක්කොම සම්බන්ධ කරලා අවයව හොයන අන්තිම ගැටලුව විදිහට දෙන්නේ කුලක තුනක් සම්බන්ධ ගැටලුවක් 6 නේද 5 මෙන්න මේ වෙන රූපය අතරින් අපි එකතු වෙලා ලියාගෙන යමු. මොකද හොඳයි මේකේ අවයව දෙන්නම් A B C D E F G H කියලා.
මේක ඇසුරින් ලේසි ටික ඉස්සෙල්ලා ඔයාලට තනියෙන් කරන්න දෙන්න. පළවෙනි එක A dash. එහෙනම් NB dash වලට පුළුවන් තුන්වෙනි එක A ඡේදන B. හතරවෙනි එක NB ඡේදන C dash. පස්වෙනි එක A ඡේදන B ඡේදන C. හයවෙනි එක N A ඡේදන B ඡේදන C dash. හත්වෙනි එක A වේල නකුර දාන්නම් අවයව අඩු වෙන්න ලියන්න තියෙන ප්‍රමාණය A වේල B වේල C එන්න. අටවෙනි එක N A වේල B වේල C dash. ඒකට එන්න අපර ඕනෙත් නෑ ලේසි. ඔය ටික ඉතා පහසු කොටස. අපහසු ඒවා මේවා. A මේල B ඡේදන C. A මේල B ඡේදන C dash. A ඡේදන B ඡේදන C dash. 12. A මේල B dash ඡේදන C. 13. A ඡේදන B ඡේදන A ඡේදන C. 14 ඉවර කරන්න. එන්නකුර A මේල C dash ඡේදන B. හොඳයි ඔයාලට වාසයෙන් උත්තර හිතා ගන්න පුළුවන් මේ කොටස. මේ කොටස කියලා දෙන්නත් වෙයි. පළවෙනි ටිකේ උත්තර ලියන්න බලන්න ටක් ගන්න. අන්තිම එකේ C අකුර වැඩි ලියවිලා නැහැ. A මේල C dash ඡේදන B ගේ අවයව ගන්න. අන්තිම එකට එනකම් බලපු අය ඉන්නවා අඳුර ගන්න පුළුවන් එකේ. එහෙනම් අපි සාකච්ඡා කරගෙන යමු. වෙලාවත් අපි දාපු මීටින් එකේ වෙලාව චුට්ටක් මිනිත්තු 15ක් විතර වැඩියෙන් දාලා තියෙන නිසා ගැටලුවක් නැහැ. A dash ඒට අයිති නොවන මොනවද තියෙන්නේ? E F G H. පළවෙනි එක හරිද බලන්න. E F G H. දෙවෙනි එක N B dash. B ගේ අවයව හැර අවයව තියෙනවා. B ගේ අවයව හැර 1 2 3යි පිටපැත්ත 1යි 4යි. A ඡේදන B A කුලකයටයි B කුලකයටයි පොදු අවයව. බලන්න මේ A කුලකය මේ B කුලකය A දෙකට පොදු අවයව ඒ දෙකටම අයිති වෙන ප්‍රදේශයේ තියෙන්නේ. එහෙනම් BC ඊළඟට B ඡේදන C ට අයිති නොවන අවයව ගණන B ටයි C ටයි පොදු අවයව හැර අවයව ගණන B ටයි C ටයි පොදු අවයව තියෙන දෙක හැර අවයව තියෙනවා. එහෙනම් මේ දෙක අරනම 1 2 3යි 4යි 5යි 6යි 6යි
ඊළඟ කොටසත් හරි ලේසි. A ඡේදන B ඡේදන C තුනටම පොදු අවයව. ය මොකද්ද? C. C කියන අවයවය. ඊළඟට A ටයි B ටයි C ටයි පොදු අවයව හැර අවයව ගන්න. A ටයි B ටයි C ටයි පොදු අවයව තිබ්බේ 7නේ. C හැර අවයව 1 2 3 4 5 6යි 7ක් තියෙනවා. ඊළඟ එකත් කාටත් පුළුවන් A ටයි B ටයි C ටයි සියලු අවයව ගණන 1 2 3 4 5 6යි 7යි. ඊළඟට A මේල B මේල C ඩෑෂ් A ට හෝ B ට හෝ C ටයි සියලු අවයව හැර අවයව එක් විතරයි එන්නේ. හොඳයි ඒ ටික ලේසි ටික අනිත් ටික ටිකක් කල්පනා කරලා උත්තර ගන්න තියෙන කොටස බලමු අපි උත්තර ගන්න මේ ටිකට මේ ටික මැකුවට කමක් නැහැ කියලා හිතනවා. හරි බලන්නකෝ මේක. ලේසිම එක ක්‍රමයක් විතරක් කියලා දෙන්නම් ගොඩාක් ක්‍රම කියලා දෙන්න පුළුවන්. A මේල B A ට හෝ B ටයි සියලු අවයවනේ. A B C D E F මෙන්න මේ ඉර ඇඳලා තියෙන කුලකයේ අවයව වලට මම හරි දානවා. C ටයි තිය අවයව වලට කතිර දාන්න. G D C E දැන් පුතේ මේ දෙකට මොන අවයවද ඕනේ? පොදු අවයව. එහෙනම් හරියක් වැටලා තියෙන්නත් ඕනේ කතරයක් වැටලා තියෙන්න. හරියයි කතරයි දෙකම වැටලා තියෙන මේ ප්‍රදේශ තුනට විතරයි අවයව එන්නේ C D E. බලමු ඊළඟ එක. A මේල B ඡේදන තියෙන්නේ පොදු වෙන්න ඕනේ. C dash C හැර ඉතුරු වලින් A මේල B ටයි වෙන්නේ මේ තුන විතරයි. බලන්න අපි A මේල B ගේ අවයව වලට හරි දාලා තියෙනවා. A මේල B කලින් හරි දැම්මා. C dash C ටයි තිනෝනේ වට කතර දැම්මොත් A B F H. එහෙනම් මේ දෙකටම පොදු A B F කියලා අඳුරගත්තා. A B F හොඳට බලා ගන්න. ඊළඟ එක මනෝමයෙන් ගන්නවා නම් ඩෑෂ් පැත්තෙන් කල්පනා කරන්න පටන් ගන්න. C හැර ඉතුරු වාගෙන් A ටයි B ටයි පොදු. බලන්න C හැර ඉතුරු වාගෙන් A ටයි B ටයි පොදු වෙන්නේ B විතරයි. එහෙනම් ඒක උත්තරේ B. එහෙම නැතුව ගන්නවා නම් කුලක දෙක සංකේත දෙකකින් දානවා නම් මේ විදිහට A ඡේදන B ට මේ දෙකයි. C dash to C හැර ඉතුරු වාට මේකයි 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 මේකයි. ඒ දෙකටම පොදු උනේ B විතරයි. ඒ ක්‍රම දෙකටම හොයාගන්න. ඊළඟ බලමු. A මේල B dash ඡේදන C. A මේල B කියන්නේ A ට හෝ B ටයි සියලු ඒවා හැර. සියලු ඒවා හැර නම් තියෙන්නේ B එක් විතරයි. ඒකෙන් C ට පොදු වෙන්නේ මොකක් විතරද? B විතරයි. ඒ ඕන ක්‍රමයකට මනෝමයෙන් ගන්නක් පුළුවන්. බලන්න. A ඡේදන B A ටයි B ටයි පොදු මේකයි මේකයි. A ඡේදන C A ටයි C ටයි පොදු මේකයි මේකයි. ඒ අනුව පුතේ මේ දෙකටම අයිති උනේ C විතරයි. C විතරයි. ඊළඟේ උත්තරේ කීයද දෙන්නේ? A මේල C dash ඡේදන B. A මේල C ටයි නොවන sorry. A මේල C ටයි නොවන B ටයි එකයි තියෙන්නේ අවයව. A මේල C dash නේ A ට හෝ C ටයි නොවන B ටයි. හොඳයි පුතේ මෙන්න මේ වගේ ටිකක් අපහසු කොටස් තියෙනවා. නමුත් විභාගයට දෙන්නේ සාමාන්‍ය පෙළ විභාගයේ ලකුණු දෙකේ ප්‍රශ්නෙට දෙන්නේ කුලක දෙකක් දීලා අනිවාර්යෙන් මොකක් හරි එක කොටසක් කරපුවායින් පාට කරන්න ලකුණු දෙකේ ප්‍රශ්නේ දෙන්නේ. ඊළඟ ලකුණු 10 ප්‍රශ්නේ දෙන්නේ ලොකු විස්තරයක් දීලා කුලක තුනක් ඇසුරින් විසඳන ගැටලුවක්මයි විභාගයට දෙන්නේ. ඉතින් අර මේ අවුරුද්දේ අපි 11 වසර පාඩම් වලින් අන්තිම පාඩම සම්භාවිතාව ඊට කලින් පාඩම කුලක. එතකොට
ඒ නිසා සමහරට කුලක දෙකක් ඇසුරින් විසඳන ගැටලුවක් දෙන්නත් ඉඩ තියෙනවා අවසාන වාරෙත් අන්තිම පාඩම් දෙක හින්දා. කොහොම වුණත් අපි පාඩම ඉවර කරලා තියාගත්තාම කෝකාවත් ගැටලුවක් නැහැ. මේ දැන් ඉවර කරපු ටික ඔයාලා අනිවාර්යෙන් ආපහු සැරයක් බලන් ඉන්න. ඊළඟ දවසේදී පාඩම අනිවාර්යෙන් ඉවර වෙනවා. කුලක සූත්‍රයයි වෙන් රූප භාවිතයෙන් ගැටලු විසඳීමයි කියන මාතෘකා දෙක විතරයි කරන්න තියෙන්නේ. ඒවා ඉවර වෙනවත් එක්කම පුතේ මේකටම පහුගිය විභාග ගැටලු ටිකේ එකතුව මම දානවා. මේකටම ඊට පස්සේ සම්භාවිතා පාඩමත් ඉවර වුණාම අපි පේපර් පටන් ගන්නවා. පහුගිය පළාත් පේපර් 10ක විතර එකතුවක් ඉස්සරවම වාට දෙනවා. කෙටි ප්‍රශ්න පත්‍රක සඳහා විශේෂ ප්‍රශ්න ගොනුවක් මම හදලා තියෙනවා. ඒ ගොනුවෙන් පිට එකක්වත් වෙන්නේ නැහැ. ඒක කෙලින්ම එන නිපුණතාවය අනුව මේ අවුරුද්දේ අලුත්ම ක්‍රමයකට හැදුවේ. ඉතා වේගයෙන් සහ ඉක්මනට එන ටිකම විතරක් කරන ක්‍රමයකට. ඉතින් ඒ ටික ඒ කෙටි ප්‍රශ්න පත්‍ර සාකච්ඡා කරන්න ඕනෙත් නැහැ. ඒක කතා කරාම ඇති. ඊට පස්සේ දිග ප්‍රශ්න පත්‍ර තමයි A1 B1 C1 ගන්නවා නම් කරන්න ඕනේ වැඩිපුර. ඒ හින්දා අපි ඊළඟ සතියේදී ඒ පේපර් ටික ඊළඟ සතිය විතර වෙද්දි සම්භාවිතාවත් ඉවර කරගෙන පේපර් කතා කරන ගමන් ඉතුරු වෙලා තියෙන ජ්‍යාමිතිය පාඩමේ කොටස් ටික කරනවා. හොඳයි එහෙනම් අද රැති වෙලා ගියා. ඔය කරපු ටික ආපහු සරයක් එකපාරක් බලා ගන්න. අර දාලා තියෙන කාලසටහනට අනුව ඊළඟ දවසේදී පන්තිය තියෙනවා මට මතකත් නැහැ. මාත් ඒකෙන් තමයි බලාගන්නේ. ඒ අනුව සූදානම් වෙන්නේ. ආය පෙර දිනේදී ආය මැසේජ් එවන්නේ නැහැ. ඔයාලා ඒකට සම්බන්ධ වෙන්න. එහෙනම් හැමෝටම ආයුබෝවන්.